ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ අපි පොඩ්ඩන්ට තවත් හදලා දෙන්න පුළුවන් බිස්කට් එකක්. ඉතින් ඔයගොල්ලන් දන්නවා දැන් කඩේ බිස්කට් එක අපිට බබාලට දෙන්න සුදුසු තත්ත්වයක නැහැ. ඒ නිසා ඔයගොල්ලන්ට පුළුවන් ගෙදරම අඩු දේවල් ප්‍රමාණයක් එකතු කරලා රසට විවිධ රස හිටින විදිහට බිස්කට් හදාගන්න. මම වර්ග කීපයක් ගෙනත් තිනවා. අද ඔයගොල්ලන්ට තවත් අලුත් රෙසිපි එකක් තමයි අරන් ආවේ. ඉතින් මේකට මුලින්ම මම ගන්නේ පිටි ග්‍රෑම් 250කින් මම හදන්නේ. ඒකට කිරි ඕන වෙනවා මිලිලීටර් 90ක්. සීනි රතු සීනි එක ගත්තේ මම දුමුරු සීනි එක. ඒකෙන් 80ක් අරන් තියෙනවා ග්‍රෑම්. ඊට පස්සේ තෙල් අරන් තියෙනවා මිලිලීටර් 80ක්. ඕගොල්ලන්ට පුළුවන් පොල් තෙල් ගන්න. හැබැයි පොල් තෙල් ගන්නකොට හොඳ පොල් තෙල් එකක් ගන්න. ඊට පස්සේ ඒ ටික කලවම් කරගෙන මම මේකට එකතු කරනවා බේකින් පවුඩර් තේ හැඳි භාගයක්. මේ මම එකතු කරන දේවල් එකතු කරන්නේ ගන්න පිටි ග්‍රෑම් 250ට. ඉතින් ඕගොල්ලන්ට ඊට වැඩිය පිටි ප්‍රමාණයක් ගන්නවා නම් මේ දේවල් වැඩි වෙන්න ඕනේ. අඩුවෙන් ගන්නවා නම් අඩු වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට පිටි ටික ටික එකතු කරගෙන මම මිශ්‍රණය හදා ගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන් කැමති පිටි වර්ගයකින් හදන්න. පිටි වර්ග දෙකක් එකට එකතු කරලා එහෙම ඕගොල්ලන්ට අවශ්‍ය නම් එහෙම හදන්න පුළුවන්. ඒක ඕගොල්ලන්ගේ කැමැත්ත අනුව බබාට කන්න දෙන්න අවශ්‍යතාවය අනුව එයා ආස විදිහට ඕගොල්ලන්ට මේක පිටි වර්ග වෙනස් කරලා හදා ගන්න පුළුවන්. මේ විදිහට අතේ ඇලෙන්නේ නැති මිශ්‍රණයක් තමයි හදා ගන්න ඕනේ. ඉතින් මෙහෙම හැන්දකින් ඕගොල්ලන්ට පුළුවන් ලී හැන්දකින් කලවම් කරලා මිශ්‍රණය හදා ගන්න. ඊට පස්සේ අතින් පොඩ්ඩක් කලවම් කරගන්න තියෙන්නේ. ඉතින් මේ තමයි මිශ්‍රණය. ඕගොල්ලන්ට පේනවා අතේ ඇලෙන්නේ නැහැ. මේ විදිහට තමයි එන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට මේක තව රස කරගන්න පුළුවන් වැනිලා තියනවා නම් වැනිලා එකතු කරන්න. මම මේකට එකතු කරේ බේකින් පවුඩර් එකේම වැනිලා තියෙනවා. එහෙම එකක් තමයි එකතු කරේ. ඉතින් මේ දෙකම එකට ඕගොල්ලන්ට පුළුවන් වැනිලා බින්දු කීපයකුත් ලංකාවේ ඉන්නට වැනිලා බින්දු කීපයක් එකතු කරන්න. මොකද මෙහෙ මට වැනිලා එක හම්බ වෙලා තියෙන්නේ පවුඩර් එක. ඉතින් මෙන්න මේ විදිහට දිගට තුනී කරගෙන මෙන්න මේ විදිහට කපා ගන්න තියෙන්නේ එක ප්‍රමාණයකට. ඉතින් මේක හරිම ලේසි හදන්න. ගොඩක් දේවල් නැහැ, හැඩ නැහැ, මොනවත් නැහැ. මේ විදිහට හදන්න ලේසි. ඒ වගේම තමයි ගොඩක් රසයි, පොඩ්ඩ ගොඩක් ආස කරනවා. ඉතින් මම මෙන්න මේ වගේ ප්‍රමාණයට තමයි කපා ගත්තේ. ඊට පස්සේ අපිට තව සීනි ටිකක් ඕන වෙනවා. මම මේකට සුදු සීනි ටිකක් ගත්තා. ඕගොල්ලන්ට පුළුවන් දුමුරු සීනි ටිකක් උනත් ගන්න. අර කපා ගත්ත ටික මෙන්න මේ විදිහට සීනි එකේ දවටලා බේකින් ට්‍රේ එකෙන් තියා ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ බිස්කට් වර්ග හැම එකක්ම ලිපේ හදන්න උත්සාහ ගන්න. මොකද ලිපේ ඕනතරම් බිස්කට් වර්ග හදන විදිය රෙසිපි තියෙනවනේ. ඉතින් ඒකක් බලලා පොඩ්ඩක් බලන්න කොහොමද ලිපේ හදන්නේ කියලා. ඒ කරලා මේ විදිහටම ඕගොල්ලන්ට පුළුවන් ලිපේ හදාගන්න මේ රෙසිපි එකම. ඉතින් මෙහෙම හදාගත්තාම ඕගොල්ලන්ට පුළුවන් වදින්න නැතුව තියාගන්න දවස් කීපයක් සතියක් ඊට වැඩි වුණත් තියාගන්න පුළුවන්. ඉතුරු වුණොත් අපේ ගෙදර නම් සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් හදපුවාම ඉතුරු වෙන්නේ හරිම අඩුයි. ඉතින් මේක විනාඩි 15ක් 20ක් විතර සෙල්සියස් අංශ 180ට බේක් කරන්න ඕනේ. මේක මම ගොඩාක් දවස් හදපු රෙසිපි එකක්. මට ඕගොල්ලන්ට ගේන්න බැරි වෙලා. ඉතින් අද තමයි මම අරන් ආවේ ඕගොල්ලන්ට. ඒ නිසා මම ඕගොල්ලන්ට අවශ්‍ය කරන දේවල් හැමදාමත් වගේ පහලින් ඕගොල්ලන්ට දානවා. පැහැදිලිව බලා ගන්න. ඉතින් මේ මම හදාගත්ත බිස්කට් ටික ඇත්තටම මේක හරිම රසයි. ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් බිස්කට් එකක් ගෙනාම අන්න ඒකේ රස තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ගෙදර හැමෝටමත් ගැලපෙනවා. ගෙදර අයටත් දැන් තේ බොන වෙලාවට ඔයගොල්ලන්ට කඩෙන් බිස්කට් ගන්නේ නැතුව මේ විදිහට හදලා තියාගත්තාම ගෙදර අයටත් ගැලපෙනවා. ඉතින් හරිම ලස්සනයි මේ බිස්කට් එකේ වගේම රසයි. ඉතින් ඕගොල්ලන්ොත් එහෙනම් පොඩ්ඩන්ට හදලා දීලා බලන්න. හැමෝම පරිස්සමින් ඉන්න. ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් අලුත් රෙසිපි එකක් අරගෙන එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.